गरु मुलासने मंत्रितुमणि अभी स्तुति अनुर कुमार मंत्रितुमाट मे रटे थी वेदगा प्रश्न पिलमद कथाकरा मूलिक विमसंबंध ये वगेम तुम्हारा मुन अर्थे मुन अपेक्षा इम योजना वगिनावत् अभी सतुटेन्नी मे प्रश्न अदाल वगक्यूत राजट वगक्यूत अमात्यवर दिएट अभी राज्य कट उत्कीन कारण वडा हुदी पेहदील करे अवस्था लभ्यं मिथन विपक्षी नियोजने करपू मंत्रीवर मट इसल कथा करपु हेसा वितरण मंत्री तुम सौख्य अंशल उपदेश पीलिपेदगन कट उत्कुमला दमा सौख्य अंश पीलबंद उपदेश मतला रजे वैद्य निर्धारण संघ में करणुगेन विना तृतीय संघम करणुगेन अवधान युमकर अब युमला पसुगे काले युमला नायक तुम प्रसिद्ध कागवत उपदेश नकनीलियन बेहतर्गे पावचकान मेक मुल समस्ट हरियान मेर अट सूवेला रोगी नतिवेन कीला प्रकाश करतुम मुन वैद्य वर आगे उपदेश कीला प्रकाश कर ये प्रकाश यार यदा अमेरिका जनाधिपति वर आगे युवा यार विषबीजनाशक कालीम बिवन शील लेडा दिन निवागे कथा एनिसा हितने हितने विलावट चूंगण कारण किया पुलवा नायक कटने इन विपक्ष मे वगे कारण क्यू पीलो अभी कनगाट वेन्नी हेब एक कारण विशेष मतक्रोन मेरटे जनाधिपत्युम अगमत्म सह रजे विशेष मे किसीम कारणावकदी देशपालन अवश्यता प्रमुख करगत्ने अभी दिगिन दिगटम वाइद्य अंशोल सौख्य उपदेश तमाय कटौत कर लती अद उद उदेतापि मे संबंध अगकियुत वाइद्यवर आसिया अपे अमत्तुमेत्ते हमूना विविध अदास उमारु करगत्त अपे ये वाइद्यवर अपे देशपालन अधिकारियट वडा मे संबंधव तीन्दु तीरण गन्न आय विधियट अद मेरट वहन तनक दतियेन्नी अद मेक मुलु रटेम असंगति अत्तेट पत्तला समाजगत्वला दतियेन्नी एव अपे रजें कीन कारण बुरुद की अभी तहुर करगान मुकद मे विपक्षी कीन कारण संबंध अभी वग की उत्तर देन होनी नमूते सीएलम वैद्यवर अपट क्यूवे अद मेरटे थौम समाज वसंगति अब्बाट पत्तलाने समाज तुलट व्याप्त विलाने मे अभी तुंगिनी अवस्था इन पकुर तत्ते इन सा मे तत्ते ओब्बटे अन्न पुलवा हेब एक तत्ट गिहाम तुम्हारा प्रकाश करें तु मे विपक्षी मंत्री चूंण मेर अट विनाशेला मे मिनसुंगे मलमिनी उड़ी शत्रुला विपक्षी चूंगण हदन तत्ट वाइद्य संघमेवा वाइद्य वरुवा बलापुर इन सब मेवन विट एवं तत्व नति भव वगकीम युत ये वैद्यवर आप प्रकाश कर लीन एम अभी किन्नो ये वैद्यवर की एम तो अपटे हितट हितने जनाधिपत्युम अगमत्म हो रज वैद्यवर उंगे कारण देशपालन को हितलती इंदुकान पुलवंकमे करें एन सा मे ऐसा विधान के मेत्मा दिगिन दिगट किन उत्साह अभी तींदगा देशपालन को शत्रुन व्याम विद्यागट देशपालन प्रतिरूपघटना का अब विपक्षे टापिकेन ओबतुमाला थमाय पसुगे आंडुकाल परिच्छेदे तुले मेरटे जनतावट दिगिन दिगट वीलु सपेवे देशपालन को तीन द्वारा हेम कारण ये निशाम तमाय ओबतुमाला रटे तीन निदास दिनागत पक्षे मेरटे रट निदास दिनागत पक्षे अद विपक्षेटे अवला समार पक्षे नायक अपवा पार्लिमेंट एन बेरी पत्कान उपतुमा समृद्धिय संबंध टीका दंगलन मंत्रीवर कि मम कि ना मगे नमक उपतुमा की उपतुमा किबतुमा प्रतिरूपे नमगा अहिंसक समृद्धि समृद्धि लाभिंगे मुदाल बेदल एक सलिट का वीर वीर कथा की मिनसुंगे गिड़ूंगल तीन सलिट का दिन मे अहिंसक समृद्धि समृद्धि लाभिंगे मुदाल अरे यार इंदगा मोड़चूंदा निप उत्तर तीनवा ओण प्रश्न कटे हरी ओण प्रश्न उत्तर तीनवा
ඔබ තුමා කියපු කාරණා සම්බන්ධ එකිනෙකට කියනවා මම මොකද යම් කිසි විදියකට අපි රජයේ විදියට තමුන්නාන්සලාගේ කරුණ වලට උත්තර දෙන්න ඕන අපි ඒ කිසි කාරණාවකින් පැල්ල යන්නේ නැහැ වගකීමෙන් අපි කියනවා ගරු මූලාස්සනයි මන්ත්‍රීතුමනි සමෘද්ධි ව්‍යාපාරය ගැනත් එතුමා කිව්වා ඇත්ත පසුගිය කාලේ බිලියන 50කට ආසන්න මුදලක් මේ රටේ ඒ කොරෝනා වදුර වෙලාවේ රටේ ජනතාව විපතට පත් වෙලා ජීවත් වෙන්න බැරුව මාස දෙකක් රට වහලා තිබුණ අවස්ථා තිබුණා විශේෂයෙන් කොළඹ ඇතුළු ප්‍රදේශ ගණන. ඒ අවස්ථාවේ මිනිසුන්ට රුපියල් 5000 ගානේ බෙදන්න ආණ්ඩුවට සල්ලි තිබුණේ නැහැ. අය අයවැයක් ගේන්න අවස්ථාවක් දුන්නේ නැහැ මෙතුමාලා. ආණ්ඩුවට මුදල් අනුමත කරලා දුන්නේ නැහැ. ඒ වෙලාවේ සමෘද්ධි ව්‍යාපාරයේ අනුමුදල් ගත්තා පොරොන්දුවක් දීලා කැබිනට් මණ්ඩලය සමෘද්ධි ව්‍යාපාරයේ මුදල් ඊගාව අයවැයෙන් ඒ සියලු මුදල් පොලියත් එක්ක ඒකේ කැබිනට් වාර්තා පේපර් එක මා ළඟ තියෙනවා ඒ දුන්න ඒ නිසා මම වගකීමෙන් කියන ඒ වෘත්තීය සමිතිය නියෝජනය කරන නායකත්ව විදියට ඒ සියලු මුදල් පොලියත් එක්ක ඊගා ආයවැයෙන් දෙන්න පොරොන්දු වෙලා ගත්තා ඒ මුදල් මේ රටේ ජාතියට ඒ වියසනේ වෙලාවේ ප්‍රයෝජනවත් වුණා ඒක යුතුයකමක් කරේ ඒක ගැන කිසිම සමෘද්ධි ලාභී ජනතාවගේ කහටක් නෑ සැකයක් නෑ ජනාධිපතිතුමා අගමැතිතුමා රජයේ පිළිවන් දවන් විශ්වාසයෙන් ඉන්නවා ඒ වගේම අපි වග කියනවා ඒ සම්බන්ධව අපි මැදිහත් වෙනවා ඒ වගේම සමෘද්ධි නිලධාරී ඒ වෙලාවේ කොරෝනා වදුර වෙලාවේ තමන්ගේ ජීවිත පරදුවට තියලා ඇතැම් වෘත්තීය සමිතිය ඉස්සක් කරද්දී මේ වෙලාවේ ගිහිලා ඒ සහනාධාරයේ ගෙයින් ගෙට ගිහිලා බෙදලා දුන්නා විශාල කාර්යභාරයක් කරා තවත් රාජ්‍ය සේවකයෝ සෞඛ්‍ය අංශේ හමුදාවල ඒ හැමෝම මේ උදව්ව ඒ සම්බන්ධව කළා ඒ හැමෝටම ස්තුතිවන්ත වෙනවා ඒ වගේම මේ වෙලාවෙත් අපි මතක් කරන්න ඕන අදත් දැන් යම් ප්‍රදේශ වහලා තියෙනවා මෙතුමාලා එදා කියපු විදිහට කටවුතු කරා නම් ගරු මූලාස්සනේ මන්ත්‍රීතුමනි මෙතුමාලා කිව්වේ ඡන්ද තියන්න එපා කියලා එහෙනම් මේ පාර්ලි කොච්චර 2 more minutes 2 minutes ඡන්ද තියන්න එපා කියලා කිව්වේ ඡන්ද තියන්න එපා කිව්වා නම් අද මේ පාර්ලිමේන්තුවට මේ විදියට රැස් වෙන්න වෙන්නේ නැහැ කොරෝනා විරලා එන්න කියලා ඊට අමතරව මෙතුමාලා එක දවසක කියනවා කොරෝනා නිසා පාර්ලිමේන්තුව කැඳවන්න වගේ කියතු අය විදියට කියලා ඒ පාර්ලිමේන්තුව විසිරුව හැරනවා වෙලාවකට එහෙම කියන ගමන් අනිත් වෙලාවේ කියනවා පාර්ලිමේන්තුව ආයි වහන්න කියලා මේ දැන් දින කීපකට කලින් කිව්වා කොරෝනා නිසා හැබැයි එතුමාලා දැන් මූ ආවරණ අරම මේ ඔක්කොම ගැන කතා කරා දැන් ඒව නැතුව ඕන් තරම් නිදහසේ යනවා රටේ ජනතාවට විහිළු සපයමින් රටේ ජනතාව අන්දලා විපක්ෂයට ගිහිල්ලත් පාඩමක් උගන්නන්නේ නැතුව අද උත්සාහ කරනවා මෙතරිනුත් දේශපාලනිකව වාසි ගන්න පක්ෂයේ හිටපු ලේකම්තුමියත් ඊයේ මේ පැත්තට ඇවිල්ලා කිව්වේ රටේ රාජ්‍ය නායකයා පිළිබඳව ජනාධිපතිවරයා පිළිබඳව විශ්වාසය තියෙනවා ඒ නිසා ඒ ගමනට ශක්තිය දෙනවා කියලා ඒ නිසා විපක්ෂයේ මේ ඇතැම් මන්ත්‍රීවරු මේ කොරෝනා ව්‍යසනයෙන් ටූන් එකක් අරගෙන Tamanට වාසියක් ගන්න පුළුවන් කියලා කියනවා හිතනවනම් ඒක පට්ටපල් හිතලුවක් විතරයි එතනින් එහාට වුන්ට යන්න බෑ මේ රටේ ජනාධිපතිතුමා දරු අග්‍රාමාත්‍යතුමා සහ පවිත්‍රා වන්‍යාරච්ච අපේ අමතුමිය මේ වෙලාවේ විශාල කාර්යබාලයක් කරලා එතුමියට අනිත් සියලු අංශවලින් සහාය ලැබුණා ඒ රාජ්‍යාංශයේ අනුකූල සියලු නිලධාරීන්ට අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ වෙලාවේ හැම දිනම මේ රට මේ කොරෝනා ව්‍යසනයෙන් මුදව ගන්න කටයුතු කළා හැබැයි අපි අහනවා එතුමාලා වෙලාවකදී අර කබරගෝයා තලගෝයා කරන න්‍යාය වෙලාවකට වහන්න කියලා වෙලාවකට අරින්න කියන්නේ කටින්ද නැත්නම් වෙනෙහිකින්ද කියලා මේ මොන මුකෙන්ද මේ කතා කරන්නේ කියන කාරණා ප්‍රශ්නයක් තියෙනවා ඒ නායකතුමාලා විතෙන් විත එක එක කාරණා කිව්වා වුණත් මේ රටේ ජනතාව දන්නවා මේ පහුගිය යහපාලන ආණ්ඩුව තිබුණා නම් අද රටේ කොරෝනාවෙන් මැරිච්ච ගාන ලක්ෂ ගාණක් වෙන්න තිබුණා රෝගාබාධවලට ලක්ෂ ගාණේ ලක්ෂ ගාණක් වෙන්න තිබුණා මට එක මිනිත්තුවක් දෙන්න අර මගේ විනාඩි ගත්තා ඒ නිසා විශේෂයෙන්ම පැහැදිලි කරන්න ඕන අපි මේ ආණ්ඩුව ආව නිසා තමයි අද ලක්ෂ ගණනින් මැරෙන්නේ නැත්තේ ඇමරිකාවේ ලක්ෂ 85කට වඩා රෝගීන් වෙලා තියෙද්දිත් එහෙ ජනාධිපතිවරණේ ඡන්දේ තියෙනවා ජනාධිපතිවලා රෝගාතුරවල් පත්තලා තියෙදි අනිත් රටවල්වල එහෙම තියෙනවා එමුනම් අපේ රටේ මේක අපි සෑල්ලුවට තකන්නේ නැහැ අපේ ඇමතුමිය ඇතුළු රජය මේ වගකීම ගන්නවා ඒ සඳහා අවශ්‍ය සියලු පරීක්ෂණ කරනවා ඒ සඳහා සියලු සෞඛ්‍ය උපකරණ මොන ප්‍රශ්න තිබුණත් ඒ සඳහා අවධානය යොමු කරලා කටයුතු කරලා තියෙනවා ඒ නිසා මේ වදුරෙන් රට බේර ගැනීමට අවශ්‍ය සියලු උත්සාහයන් සියලු මැදිහත්වීම් මග වෙනින් කරන රජයක් අපි ඒ රජය ඇතුලේ අපි කියනවා මේ කොරෝනා ව්‍යසනයටත් යම් විදියකට අවශ්‍ය උපරිම නායකත්වයේ දීලා ජනාධිපතිතුමා සහ අපේ රජය ඇතුලේ අපි මේ ප්‍රශ්න විසඳ ගන්න කටයුතු කරනවා හැබැයි තමුන්නාන්සලා මේකෙන් වාසි ගන්න උත්සාහ කළා කියලා තමුන්නාන්සලාට ඒ ජයග්‍රහණ ලබා ගන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ කියමින් ඒ සඳහා දායක වෙච්ච